Hello dear, මින්ටි ඔයාලත් තවත් වීඩියෝ එකකට එමු. මේ වීඩියෝෙන් කතා කරමු ඔයාලගේ termux එකේ තියෙන commands බලන්නයි. ඒ වගේම ඔයාලා install කරපු package තියෙන තැන install වෙලා තියෙනවද කියලා බලන්න විදිය. හරිද? මේකේ තව දෙයක් කරන්න ඕන. ඒක නම් ඉතින් කියන්න බෑ. ඔයා ඒක කියලා බලලා තේරුම් ගත්තට පස්සේ මේ ඔයාටම හිතේ මොකක්ද එකකින් කරන්න ඕන කියලා. හරිද? අපි වීඩියෝ එකට යන්න වැඩි කතාවක් නැතු. Black Hacker Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාලා ස්ටෝරේජ් ෆයිල් එකේ ඉන්නවනම් ස්ටෝරේජ් ෆයිල් එක අයින් වෙන්න ඕනේ. යූසර් එකට යන්න ඕනේ. යූසර් එකට යන්න මන් දෙන කමාන්ඩ්ස් ඒ විදිහටම ගහන්න ඕනේ. හරිද? ඉස්සෙල්ලාම cd ls කියලා ගහන්න. හරිද? ls කියලා ගහුවම ස්ටෝරේජ් එකේදී ඉන්නේ කියලා බලන්න. ස්ටෝරේජ් එකේ නෙවෙයි නම් cd ස්පේස් ඩොට් එකක් තියලා එන්ටර් දෙන්න. ඊට පස්සේ ආයෙත් දැන් කරන්න තියෙන්නේ ls කියලා ගහන්න. දැන් ඔයා ඔතන පේන යූසර් ෆයිල් එක. දැන් කරන්න තියෙන්නේ cd ඇලයිරක් bin හරි user bin හරි bin කියලා ගැවුවට පස්සේ ඕකේ තමයි ඔයාගේ ඔක්කොම ඉන්ස්ටෝල් කරලා තියෙන packages commands ඔක්කොම තුලින් බලන්න පුළුවන්. ඊට පස්සේ commands ටික බලන්න ඔය ඉස්සර උඩට යන්න ඕන commands ටික බලන්න. ඊළඟ මේකේ තව දෙයක් කරන්න පුළුවන්. අපේ phone එකේ battery level එක ඒ වගේ තව ගොඩක් commands තියෙන මේකේ බලන්න. ඔයගොල්ලෝ try කරලා බලන්න මේක පට්ටම helpful වෙන commands ටිකක්. හරිද? දැන් මේකේ දැන් මම install කරලා තියෙන commands ඔක්කොම මෙතන පෙන්නනවා. අපිට මෙතනින් ඕන නම් මේ commands ටික ආයෙත් run කරන්න පුළුවන්. ඔතේ run කරන විදිය ගැනත් මම ඔතන පෙන්නන්න. ඉස්සෙල්ලාම ඔයාට ඕන command එක හොයාගෙන ඕරන්න ඕනේ. ඕම උඩට යන්න ගොඩක් තියෙන commands. ඒ කියන්නේ ඔයා install කරපු හැම command එකම මෙතන පෙන්නනවා. පෙන්නන්න නැතුව නම් තියෙන්නේ නැහැ. හරිද? දැන් ඒ කියන්නේ දැන් ඔයා pkg install root කියලා ගැහුවත් ඔයා දැන් ඒක එනවා නම් ඒ කියන්නේ දැන් ඔයාගේ install වුණා නම් ඔතනක වෙන්නනවා. ඔය python මම දැන් pkg install python ගහලා තියෙනවා. දැන් python එකේ ඉඳලා හැමදේම මෙතන වෙන්නවා. හරිද? දැන් මම install මේක ඇතුලේ install කරපු apk එක වුණත් මේක වෙන්නවා. දැන් මම එක විදියක් කියන්නම් ඔයාගේ phone එකේ battery එක check කරන එක ගැන. මම උඩට යද්දී termux battery status කියලා තියෙනවා. හරිද? ඔක copy කරලා ඔතනම paste කරන්න තියෙනවා. හරිද? paste කරාම ඔන්න පෙන්නනවා මගේ battery level එක ඔක්කොම පෙන්නනවා. හරිද? දැන් මගේ charge 89 තියෙන්නේ. මම උඩ දාන්න පෙන්නනවා ඒ තරත් පෙන්නන charge 89. හරිද? දැක්කනේ? ඒක phone එකේ තියෙන ඕන information එක මෙතනින් බලන්න පුළුවන්. හරි තව දෙයක් කියන්න. මේකෙන් පුළුවන් ඔයාට දැන් ඔයාගේ phone එක vibrate කරන්න ඕන නම් vibrate කරන්න උඩට ඇද්ද ඇති termux vibrate ඒ වගේ තමයි මතක vibrate කියලා අන්න හරි. ඉතින් අන්න ඒක අරගෙන paste කරා. අන්න දැන් මගේ phone එක vibrate කරනවා තප්පරයකට වගේ. vibrate වෙලා ඉවරන ගමන් ආයෙත් ඔයාලට ওই ඩොලර් මාක් එකේ පෙන්නන ඒක ඉවර වෙනවා. හරි. වීඩියෝ හොඳ නම් subscribe කරලා set වෙන්න. මම black hacker team එකේ මින්ටි.